අපි යමු අද චයිනීස් ස්නැක් ටිකක් try කරලා බලන්න. මේ ටික තමයි අපි අද try කරන්න යන්නේ. යමු ඒව මොනවද කියලා බලන්න. මේකට කියන්නේ ලැටියෝ කියලා. මේක චයිනීස් ෆේමස් ස්නැක් ස්ටික් එකක්. ඒක මට නම් සෙට් වුණේ නැහැ. මේක බ්ලූබෙරි ෆ්ලේවර්ඩ් ගමි කැන්ඩි එකක්. ඒක නම් රසයි. ඔයාලා නම් මේක try කරලා ඇති. මෙන්න මේ චීස් කේක් එක try කරන්න තමයි අපි ගියේ. මේක ඇත්තටම ඔයාලට පේන විදියට සොෆ්ට් එකට තියෙනවා. ඔයාලා අනිවාර්යයෙන්ම මේක try කරලා බලන්න. මේකේ චීස් රහ හොඳටම තියෙනවා. මෙන්න මේකට තමයි මම ආසම වුණේ. මේක white peach and cheese matcha වලින් හදපු එක එක ෆ්ලේවර්ස් වල රස එනවා මේකෙන්. ඇත්තටම රසයි. මේ no sucrose cake එක මේක ඇත්තටම නැචරල් ෆ්‍රෙෂ් රහක් එනවා. ඔයාලට මේ පේන විදියටම මේ සොෆ්ට් එක ඔයාලට කද්දිත් දැනෙනවා. ඔයාලා try කරලා බලන්න. මේක නම් අපි ගත්තේ ඔෆර් එකක් තිබිලා මේකේ 2 pack 1500 වලට තිබිලා. මේකත් මාර රහයි. ඔයාලත් අදම කොළඹ ඇස්ටෝරියා ෂොප් එකට ගිහලා try කරලා බලන්න. See you on next episode. Bye.